ගම්පොළ පුපුරැස ලෙවලන් වතු යායේ නිරීක්ෂණ චාරිකාවකට එක්වීමෙන් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. රාජ්‍ය අමාත්‍ය අනුරාධ ජයරත්න මහතාගේ ඉල්ලීමකට අනුවයි නිරීක්ෂණ චාරිකාව සංවිධානය කෙරුණේ. වෘත්තීය සමිතිය අරවා මේව ඔක්කොම කිය කියා ඉඳලා අපි හතරට පහට බෙදුනොත් ඒකේ අවශ්‍ය තියෙන මතක තියාගන්න ඔබතුමාලට. සමහර තැන්වල වෘත්තීය සමිති කියලා ලොකුවට තියාගෙන ඉන්නවා වෘත්තීය සමිතිය විතරයි කරපු මගුලක් නැහැ. ඔබතුමාලගේ ගේ ඕන කෙනෙකුට ගේ නෝන පාර ඕන කෙනෙකුට පාර හැදෙනවනම් ඒක විතරයි අපිට අවශ්‍යතාවය තියෙන්නේ. පළවෙනි නිවාස 16 තියෙනවා මිලියන 25 කෝටි දෙකමාරක් ඕනේ ඒකවල ටික හදන්න. අද එතුමා අපිට සහතිකයක් දුන්නා. ඔබතුමාලගේ පළවෙනි ගෙවල් 16 ඉවර කරන්න කෝටි දෙකමාරක මුදල් ටික අපිට වෙන් කරලා දෙනවයි කියන එකත් එතුමා අපිට මේ වෙලාවේ සහතික වුණා. වතු ජනතාව වෙනුවෙන් අපි ජනාධිපතිවරයාගෙන් කරුණු තුනක් ඉල්ලා සිටියා. ජනාධිපතිවරයා ඒවාට එකඟතාව පළ කරලා ක්‍රියාත්මක කරන්න පියවර ගත්තා. මෙවර ජනාධිපතිවරණයේදී ලංකා කම්කරු කොංග්‍රසයේ විදිහට වතු ජනතාවගේ සහාය එතුමාට ලබා දීමට අපි තීරණය කළා. එංගලෝර ආදරව අடுத்த ජනාධිපති රනිල් වික්‍රමසිංහ අවර්ගලට.